ආයිබෝවන් දුවේ පුතේ Lanit Edu YouTube channel එකට ඔයාලා සැවම ආදරෙන් පිළිගන්නවා. අද අපි පහේ ශිෂ්‍යත්වයට ලියන දූල පුතාලා වෙනුවෙන් වීඩියෝ එකක් ගෙන එන්නයි සූදානම් වන්නේ. අද අපි කතා කරන්නේ can භාවිතය පිළිබඳවයි. Lanit Edu English Educational Channel. Subscribe and comment. Can පුළුවන්. Write the meaning of these sentences in Sinhala. මේ වාක්‍යවල අර්ථය සිංහලෙන් ලියන්න. I can. මට පුළුවන්. I can sing. මට පුළුවන් ගයන්න. We can. අපිට පුළුවන්. We can read. අපිට පුළුවන් කියවන්න. It can. ඌට පුළුවන්. Birds can fly. කුරුල්ලන්ට පුළුවන් පියාඹන්න. Cats can climb trees. පුසන්ට පුළුවන් ගස් නගින්න. Can you? අපි can you ප්‍රශ්න අහන්නත් පුළුවන් can you දාලා. Can you? ඔබට පුළුවන්ද? Can you dance? ඔබට පුළුවන්ද නටන්න? Can you dance? ඔබට පුළුවන්ද නටන්න? Can you draw? Can you draw? ඔබට පුළුවන්ද අඳින්න? Can you help me? Can you help me? ඔබට පුළුවන්ද උදව් කරන්න මට? Can you help me? Can I අපි යොදන අවසර ගන්න. මොනවාරි කරන්නද කියලා අහන්න. අවසර ගැනීමකදී. Can I come in? මට ඇතුළට ඒමට හැකිද? Can I come in? Can I help you? කඩේකට ගියාම salesman අහනවා. Can I help you? මට උදව් කළ හැකිද ඔබට? Can I help you? Can I know the time please? මට කරුණාකරලා වෙලාව දැනගන්න පුළුවන්ද? Can I know the time please? ඔන්න විදිහට අපි can I කියලා ප්‍රශ්න අහන්න පුළුවන්. Cannot. Cannot කියන එකේ කෙටි ක්‍රමය තමයි can't කියන්නේ. Cannot, can't. බෑ. I can't sing. මට බෑ ගයන්න. මට බෑ සින්දු කියන්න. We can't. අපිට බෑ. We can't read. අපිට බෑ කියවන්න. They can't. ඔවුන්ට බෑ. They can't write. ඔවුන්ට බෑ ලියන්න. You can't. ඔබට බෑ. You can't play. ඔබට බෑ සෙල්ලම් කරන්න. Homework. Write in English. Write in English. මට පුළුවන් කතා කරන්න. මේවා ඔයාලා ඉංග්‍රීසි වලින් ලියන්න. මට පුළුවන් කතා කරන්න. මට පුළුවන් ලියන්න. අපිට පුළුවන් දුවන්න. ඔහුට පුළුවන් සින්දු කියන්න. ඇයට පුළුවන් ගේන්න එක. ඔබට පුළුවන්ද ලියන්න? ඇයට පුළුවන්ද කියන්න? අපිට පුළුවන්ද යන්න? මට ඇතුළට එන්න පුළුවන්ද? මට ඔබේ පෑන ගන්න පුළුවන්ද? අපිට බෑ එන්න. ඇයට බෑ පීනන්න. ඔන්න ඒ ආකාරයට මේ හෝම්වර්ක් කරන්න අද අපි පොඩි පාඩමක් තමයි කරේ can භාවිතය පිළිබඳව. මම හිතනවා ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න ඇති කියලා මේ පාඩමෙන්. ඉතින් මේවට උත්තර ලියලා ඔයගොල්ලන්ට එවන්න පුළුවන්. අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකොට මේ පහ ශ්‍රේණියේ දූල පුතාලා තමයි අද අපි පාඩම ගෙන ආවේ. ඊළඟ පාඩමෙන් එන හමු වෙමු. Good luck children.